ඇයි? චූටි මහත්තයා දිව ගිලෙන්න වගේ තිබහයි. වතුර ටිකක්. හා අංකල්. බ්‍රුම් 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 බ්‍රුම්. අංකල් මෙන්න. ගොඩක් ස්තුතියි පුංචි මහත්තයෝ. පව් අම්මේ, අර අංකල් වතුර බීගෙන බීගෙන යනවා. මට ටැප් එකට උස වැඩි හින්දා මං ලැට් පෝච්චියෙන් වතුර පුරවන් ආවේ. මොකක්? ලැට් පෝච්චියෙන්? නොතකින් මූසල පැටියා. අම්මේ, මේ මිනිහා මගේ ලෑට කක්ක දාන මුට්ටිය කුඩු කරා. මනස වසක තියලා.